Welcome to eBay channel. Changing gears new sales through your traffic. eBay එකේදී gear change කරනවා. ඒ කියන්නේ අපි gear එක change කරනවා කියන්නේ අපි fast move වෙන්න තමයි try කරන්නේ. ඉතින් මේක try කරන්න පුළුවන් මේ මම මේ කියන මේ tip එක කියන්නේ method එක. සාමාන්‍යයෙන් මාස 3ක් 4ක් 5ක් වගේ ගිහිල්ලා ඉන්න කෙනෙක්ට හොඳ try කරන්න පුළුවන්. හැබැයි අලුතෙන් ඉන්න කට්ටියට මේකේ listing capacity දරු නිසා කරන්න අමාරුයි. ඉතින් මාස 4ක් තමයි මම කියන්නේ ideal කියලා try කරනවා නම් ඉතින් ඒ කට්ටිය මේ බලලා මම මේ කියන method එක try කරන්න අනිවාර්යයෙන්ම මේකේ sales එක කොහොමද හදාගන්න පුළුවන් ඒක මුලික කරන්න කලින් බලන්න කොච්චර හොඳ traffic එකක් තියෙනවද නැත්නම් කොච්චර list කරත් වැඩක් නැහැ මේ items මේ traffic එක නැත්නම් item sell වෙන්නේ ගොඩාක් අඩුවෙන්. ඉතින් traffic එක කොහොමද කියලා focus කරන්න හැම වෙලෙම බලන්න. ඊට පස්සේ පුළුවන් මෙන්න මේ method එක try කරන්න. මේකෙන් ඇත්තටම gear change කරනවා වගේ තමයි. අපි gear change කරලා වාහනයක උනත් gear change වුණාම ඉක්මනට high-ෙන් යනවා. අන්න ඒ වගේ තමයි. ඒකයි මම මේ title එකම දැම්මෙත් gears change කළා වාගේ මේ sale එක වැඩි කරගන්නේ කොහොමද කියලා. අනිත් එක තමයි මේ බලන්න හරියාකාරව කොහොමද යන්නේ කියලා මම එක කියන්න. right. Your sales and store might running in circles. ඔයාගේ store එකයි sale හොඳට sell වෙන නැති හැබැයි එකම තැන. ඒ circle එකේම තමයි run වෙන්නේ. මොකද මේ එතනින් එහාට යන්නේ නැහැ. මොකද එකම මේ pattern එකටම යන්නේ. ඉතින් මේ pattern එක වෙනස් කරන්න පුළුවන්. ඒකට ගොඩාක් tips තියෙනවා channel එකේ. ඊට අමතරව මේ මම මේ කියන tip එකක් තමයි මේක try කරන්න. මේකෙන් මට ගොඩාක් විදිහට මම sell කරලත් තියෙනවා. ඉතින් මේක හරියාකාරව focus කරගත්තොත් selling කරගෙන යන කෙනෙක්ට කියන පටන් ගන්න මම එකයි කියන්නේ පටන් ගන්න කෙනෙක්ට මේක කරන්න බෑ කොහොමත් අලුත් නිසා මේ අනික යාට මේ listing capacity එක අවශ්‍ය වෙන නිසා ඉතින් මෙතනදී ඔයාගේ sales හොඳ කෙනෙක්ට මෙන්න මේක try කරන්න පුළුවන්. ඒ කියන්නේ risk එකක් නැහැ. ඔයාගේ sales හොඳට යනවා හැබැයි එකම තැන යන්නේ. ඔතනින් එහාට ඔයා යන්නේ කොහොමද කියලා හිතනවා. ඉතින් ඕන තරම් products තිබ්බත් ඔයාගේ products category එක same වෙලා තිබ්බත් වෙන ඒවා දැම්මත් ඔයාගේ එක තාම එක තැන කියලා ඔයාට තේරෙන අවස්ථා අනිවාර්යෙන්ම ඇති. මම දන්නවා ගොඩාක් කට්ටිය තියෙනවා. මොකද මටත් ඒ දේ වෙලා තියෙන නිසා. ඉතින් මම මේවා try කරපු ඒවා. ඉතින් බලමු මොකද්ද කියලා. right හරි change the flow එක change කරන්න තමයි ඕන right pick list 10 similar items ඔයා මොනවා හරි category එකක් අරගෙන ඒ similar items 10ක් select කරගන්න මොනවා හරි category එකක් කමන්න ඔයාගේ තියෙන category එකට අමතර category එකක්. ඒ කියන්නේ ඔයාගේ traffic එක හැදිලා තියෙන category එකට අමතර category එක similar items 10ක් ගන්න. 10ක් කියන්නේ note down කරගන්න ඔයාගේ allocation search කරලා wish list එකට දාගෙන බලන්න. 10ක් කියන්නේ 20ක් විතර search කරන්න. 20ක් විතර search කරගෙන ඒකෙන් short list කරගන්න 10ක්. මේකෙන් හොඳම 10 මොනවද? හොඳම lot එක. ඒ කියන්නේ අපි ඒක අපි තෝරගන්න කියන්නේ හොඳම lot එක තෝරගන්න right. ඔයා මොකද්ද මේකේ try කරන්න ඕන කියලා මේ 10. right. එතකොට 10 similar items 10ක් was අන්න මේ අරගෙන මේ හරියට මේ short list කරගන්න wish list එකට දාගන්න. right. list one item with keywords and nice description. ඔයා එතනින් ඒ 10න් similar items 10 එකක් අරගෙන හොඳ keywords දාලා හොඳ description එකක් හදලා හොඳ listing එකක් හදන්න. ඒ කියන්නේ Weebly එකේ හදලා හොඳ photos දාලා හොඳ keywords වෙන්ට කරලා එතකොට තව හොඳ title එකක් හදලා මේ ඔක්කොම දාන්න එකතු කරලා ඔයා හොඳ listing එකක් හදන්න. perfect listing එකක්. ආයි ඒ කියන්නේ solid වෙන්න. ඒ කියන්නේ ඔයාලට දැන් මේක කරන කෙනෙක් අනිවාර්ය experience එක තියෙන එකම මාස 4-5 කිව්වේ හොඳ experience තියෙන කෙනෙක්. ඉතින් එයාට පුළුවන් හොඳට මේ ගැන මේ ග්‍රහණය කරගන්න. ඉතින් මේක අවුරුද්දක් කරන කෙනෙක්ට නම් මම කියද්දිම ගොඩක් තේරෙනවා ඉතින් කොහොමද මේක හදන්නේ කියලා. right. එතකොට ඔන්න ওই විදිහට හොඳ description එකක් හදලා ඒක list කරන්න. right. list කරලා ඊට පස්සේ create 9 listing by similar item option. right. මෙතනදී ඔයාගේ තියෙන අනිත් item 9ම අර list කරපු එකේම option එක එනවා අපිට create similar කියලා. right. ඔය create similar කියන එකට මගේ වීඩියෝ එකක් තියෙනවා listing under 1 minute කියලා මම ඒක දාන්නම් මේ description එකේ. එතකොට ඔයාට ඒක මේ lazy way මේ ඒක දැනගෙන හිටියේ නැත්නම් බලාගන්න. ඉතින් create කියන්නේ listing 9ම අන්න ඒ ආකාරයට දාන්න. ඉතින් වරද්ද ගන්න යන්න එපා. පළවෙනි item එක list කරනවා. ඒ කියන්නේ හොඳම keywords ආ list කරපු item එකටම create listing create similar දෙනවා. right. එතකොට වෙන window එකක open කරලා යන්න එතනින්. නැත්නම් එතනින් ගියාට පස්සේ ආයි ඔයාට ඇතුළට ගිහිල්ලා තමයි යන්න වෙන්නේ. ඉතින් option දෙකෙන්ම යන්න පුළුවන්. create similar option එක මම මේ වීඩියෝ එකෙත් mention කරලා තියන්නම්. එතකොට මේ items 9ක්. ඒ කියන්නේ පළවෙනි item එක list කරාට පස්සේ අනිත් item 9ම අර item එකේ තියෙන keywords උයි ඒ description වලට සමගාමීව තමයි copy වෙන්නේ. හැබැයි ඔයා ඒ වල තියෙන description ටිකයි ඒ ටිකයි වෙනස් කරගන්න ඕන item වෙනස් වෙන නිසා. හැබැයි අර format එක ඒ eBay එක recognize කරන format එක ඔක්කොම එකයි. එකම විදිහට තමයි similar items වල හදන්නේ. දැන් එතකොට ඔයාට එකම ආකාරයක එකම traffic එක flow වෙන items 10ක් තියෙනවා.
right එතකොට මේක තමයි මම change flow කියන්නේ අර ඔයා දැන් normally කරන items වලට වඩා වෙනම items 10ක් දැන් ඔයාගේ අතේ තියෙනවා ඔයා ඒක list කරලාත් ඉන්නවා right මේක list කරලා එකපාරටම sales බලාපොරොත්තු වෙන්නත් එපා මුකුත් කරන්න යන්නත් එපා මේක මේ පොඩි ට්‍රික් එකක් තියෙන්නේ මේක දාලා තියන්නේ එතකොට ඔයාගේ followers ලා ඉන්නවා නම් මේගොල්ලන්ට ඕන notifications එක යනවා right එතනින් ඕගොල්ලෝ ඕන ආකාරම දන්නවා ඔයාගේ මේ follow කෙනෙක් හිටියොත් අනිවාර්යයෙන් ඔයාලා list මේ click කරලා බලනවා right ඒක කියන්නේ එතකොට ඔයාට තියෙන මේ bonus sales ඒවා කියන්නේ කියන්නේ හොයන් එනව නෙමෙයි pocket එකේම තියෙන sales right හරි ඊට පස්සේ always focus on the how first listed item behave in coming 3 days ඔයා හැම වෙලෙම ફોકસ කරන්න පළවෙනියට ලිස්ට් කරපු item එක කොහොමද behave කරන්නේ කොහොමද මේකට views එන්නේ watchers ලා එනවද කොහොමද මා දවස් 3කින් කොහොමද මේකේ මේ views ප්‍රමාණය එන්නේ කියන්නේ ඔයා පළවෙනි දවසේම මේ බලන්න note down කරගන්න අද දවසට views කීයක් ආවද හෙට දවසට views කීයක් එන්නේ හැම දවසකම ඔයා log වෙනකොට එක view එකක් count වෙනවා කියලා හොඳට මතක තියාගන්න එතකොට ඇමරිකන් ටයිම් එකට තමයි ඔක count වෙන්නේ ඉතින් ඒ පැය 24 ඇතුළත ඔයා log වුණොත් එක view එකක් අනිවාර්යෙන් count වෙනවා 10 පාරක් log වුණත් එකක් තමයි count වෙන්නේ right ඒතකොට views behave වෙනක බලන්න ඉතින් මේවා තමයි අපි කරන්න ඕන දේවල් අපේ store එක listing අපේ sales experience ඒ ඔක්කොම වැඩි කරගන්න මේවා කරන්න ඕන නැත්නම් හැමදාම කියන වගේ item හොය list කරන එකම නෙමෙයි මේ වලින් තමයි ඔයා professional seller කෙනෙක් වෙන්නේ කොහොමද ඔයා මේක ගන්න ඉතින් මේක eBay එකට විතරක් නෙමෙයි ඔයාගේ තනි store එකක් කරනවා නම් හොඳට මේ ගන්න පුළුවන් උදාහරණ right එතකොට ඔයා මේ අනිවාර්යයෙන් මේක list මේ මොනවාද note down කරගන්න කොච්චර views ප්‍රමාණයක් එනවද watchers ලා එනවද කොහොමද කියලා right සමහරවිට ඔයාලට inquiries එන්න පුළුවන් right ඊට පස්සේ other listing might get attention ඔයාගේ මේකට වඩා අනිත් listings වලට attention එක එන්න පුළුවන් right ඒක වෙන්නේ නැතුව නෙමෙයි ඉතින් ඉතුරු 9න් අපි තුමු දෙයකට attention එක මීට වඩා ආවා කියලා ඒක ගොඩාක් හොඳයි right එතකොට එහෙම ආවොත් මම මෙතන දැම්මේ නැති ටිප් එකක් ඒක එහෙම ආවොත් ඒකේ ගිහිල්ලා price එක පොඩ්ඩක් අඩුත් කරන්න right එතකොට ඒ කියන්නේ මේ attention එක කියන watchers ලා 3 දෙනෙක් විතර ආවොත් ඊට පස්සේ views ටිකක් වැඩිලා තිබ්බනම් ඒකේ පොඩ්ඩක් සත වැඩි ඕනේ සත 10ක් සත 20ක් වගේ හැට මෑට කරන්න. එතකොට තව notification එකක් යනවා. මේක අලුතෙන් දාපු item එක traffic එක හොඳට තිබ්බා වගේ store එකේ watcher කෙනෙකුත් ආවා කියලා අනිවාර්යයෙන් මෙයා ගන්න ලෑස්ති වෙලා ඉන්නවා. ගන්න කියන්නේ වගේ ඒකට interest එක කියන්නේ අනිවාර්යයෙන්ම ගන්න හිතාගෙන ඉන්නේ. price එක අඩු කරා කියන්නේ තවත් හොඳයි. ඉතින් price margin එක ටික ලොකුවට තියලා තියෙනවා නම් තව ගොඩාක් පල්ලෙහාට ගන්නත් පුළුවන්. right ඊට පස්සේ plan for a month මේක මාසෙකට plan කරන්න කොහොමද ඔයා මේක මේ items 10න් යන්නේ කියලා. ඉතින් ලොකු මේ capacity එකක් තියෙන කෙනෙක්ට නම් මම කියන්නේ item 20ක් වුණත් කරන්න කියලා. ඒක එක සැරේ කරන්න එපා. අද දවසේ 10ක් කරොත් තව දවස් 3-4කින් ඉතුරු 10 කරන්න. අන්න ඒ වගේ. pattern එකට ඉතින් 10 20 50 වුණත් කරන්න පුළුවන්. යාට කොච්චර ප්‍රමාණයක් දාගන්න පුළුවන් නම් right එතකොට හැමෙලෙම මතක තියාගන්න මේ traffic එක බලලා තමයි මේක කරන්න ඕන නැත්නම් කොච්චර දැම්මත් ලොකු මේකක් එන්නේ නැහැ month එකකට plan කරන්න then change categories wisely plan month එකට plan කරලා ඒකේ හොඳට ඔයාට sale එකක් කරනවා ඔයාටම තේරෙනවා මම මේක කියන්නම අවශ්‍ය නැහැ category එක හිමීට change කරන්න ඔයාගේ තියෙන category වල ඉන්න customers ළම ඔයාගේ අනිත් categories වලටත් එතකොට එනවා නැත්නම් authentic crowd එකක් වෙනමම එනවා ඉතින් ඕකෙන් අර මම කලින් කිව්වා වගේ running in circles කියන එක නැති වෙනවා ඔයා එකම විදිහට නෙමෙයි තව විදිහකට යනවා ඉතින් පටන් ගද්දි එකපාරටම එකයි කියන්නේ ලොකු මේ effective විදිහට ලොකු views එන්නේ නැහැ හැබැයි ඔයා බලන්න ඔයා දාන item එකයි ඒක අනුව මේක වෙනස් වෙන්න පුළුවන් right ඒතර මගේ ගොඩක් වෙලා තියෙනවා වෙනස් වෙලා වෙනම crowd හැදිලක් තියෙනවා ඉතින් මම අර හැමදාම කියනවා වගේ මම sex dolls කියන එකත් මේ වෙනස් කරේ මෙන්න මේ ආකාරයට similarly ඉතින් මගේ store එකකින් පටන් අරගෙන ඉතින් මේ sex dolls නෙමෙයි adult category එකක් ඇත්තටම ඒක වැඩිපුර විකිරෙන sex dolls ඉතින් ඒකෙන් මේ ඔයාට උනත් කරන්න පුළුවන් දැන් මම කියන්නේ ඒ කැටගරි කරන එක මීන් කරන එක නෙමෙයි ඔයාට පුළුවන් වෙන දේවල් ඕන තරම් මේකේ විකුණන්න ඔයාගේ අර මට කියන්න ඕන එක running in circle එක තැන කැරකෙන්නේ නැතුව වෙනස් විදියට try කරන්න මේ වලින් පුළුවන් ලොකු traffic හදන්න ලොකු sales කරන්න right එතකොට හරියාකාරව month එකට plan කරලා note down කරගෙන මෙන්න මේ steps එක bullet points එක හරියට කරන්න එතකොට අනිවාර්යයෙන්ම ඔයාගේ store එකේ අලුත් දේවල් වෙයි. එතකොට ඔයාටත් හරි refreshing. කියන්නේ ඔයා කියන්නේ යන same store එක නැතුව ඔයා වෙනස් කරලා ඒ අලුත් විදිහට හොයන්න ගන්නවා. ඔයාට තව interesting වෙයි. එතකොට මේක අර උදාසීන වෙලා වගේ තියෙනවා නැවත අර kick start එකක් වගේ ලැබෙයි. right. මම මේක try කරනවා කියලා. ඒක නිසා try කරන්න අනිවාර්යයෙන්ම මේක success වෙයි. right උනාම පස්සේ මට ඕන කියන්න right එහෙනම් you need to call cards at the correct time ඔයාට හරියටම කාඩ් එක ඉල්ලන්න ඕන හරි time එකේදී
ඔයා තමයි මාස්ටර්. ඔයා තමයි කාඩ්ස් එක ඉල්ලන්නත් ඕන. මොකද මේ ගේම් එකේදී ඔයා වෙනස් වුනේ නැත්තම් ඔයා එකම විදිහට හිටියොත් අපි හැමදාම එකම තැන. මොකද ගොඩාක් සෙලර්ස්ලා එකතු වෙනවා. ලංකාව විතර නෙමෙයි පිටරටිනුත්. ඒ ඔක්කොමත් එක තමයි ෆයිට් එකට යන්නේ. ඉතින් ඔයා මේ වගේ දේවල් කරොත් ඔයාට පුළුවන් තව ඉස්සරහට යන්න. හැමදාම නැත්තම් අපි එකම තැන ඉන්නේ. අපි වෙනස් වෙලා වෙනස් විදිහට හිතුවොත් තමයි අපිට සේල් එක හරි අපේ ජීවිතෙන් හරි ඉදිරියට යන්න පුළුවන්. ඉතින් ගොඩක් try කරන්න වෙනස් විදිහට කරන්න වෙනස් විදිහට හිතලා කරන්න. ඉතින් මගේ තිබ්බ අත්දැකීම් තමයි මම බෙදාගත්තේ. මට සක්සස් වුණා මේක. මම ගොඩක් දේවල් කරනවත් එක්ක. ඉතින් ඔයගොල්ලෝ try කරන්න එක මම එකයි බෙදාගත්තේ. ඔයගොල්ලන්ටත් එතකොට එකම තැනින් නැතුව මට එකයි කියන්න අවශ්‍ය නැහැ. ආයි කියන්නේ එකයි don't run in circles. එකම තැන දුවන්න එපා. ඔයා වෙන විදිහකට try කරන්න මේක මේ මාස්ටර් කරන්න. ඊට පස්සේ ලොකු සේල්ස් උයි හොඳට වට ඉන්ට්‍රස්ටිං වෙයි මේ උදාසීන ගතිය නැති වෙලා රයිට් මේක තව ස්ටෙප් එකක් තියෙනවා මම මේක try කරනවා කියලා right එහෙනම් thank you බැලුවට ඊපල් විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ sister channel එක තියෙනවා epel hub ඒක subscribe කරන්න අපේ Facebook group එක තියෙනවා හොඳ content share වෙන එකක් වගකීමෙන් කියන්නේ එකයි එතනට ඕනනම් අවශ්‍ය නම් එන්න මේ online selling ගැන drop shipping ගැන ගොඩක් දේවල් එතන share වෙනවා ගොඩක් හොඳ crowd එකක් ඉන්නවා ඒගොල්ලන්ට තමයි ස්තුති කරන්න ඕන එහෙනම් thank you all the very best bring model to Sri Lanka happy selling